Sterionizer මොකක්ද මේ උපකරණය සහ මොකක්ද මේකේ භාවිතා වෙන තාක්ෂණය? ඇත්තටම මේකේ භාවිතා වෙන තාක්ෂණය ඇවිල්ලා බයිපෝලා අයනීකරණ තාක්ෂණය. අපි වායු සමීකරණ යන්ත්‍රයක් මගින් පිට කරන වාතයේ අඩංගු ඔක්සිජන් අණු මේ උපකරණය මගින් කෝල් ප්ලාස්මා ජෙනරේෂන් කියන ටෙක්නොලොජි එක යූස් කරලා ඔක්සිජන් ධන සහ ඍණ අයන බවට පරිවර්තනය කරනවා. ඉතින් මේ පරිවර්තනය කරන ඔක්සිජන් ධන සහ ඍණ අයන අපි දන්නවා වායු ගෝලයේ ජල වාෂ්ප තියෙනවා. මේ ජල වාෂ්පත් එක්ක ප්‍රතික්‍රියා කරලා හයිඩ්‍රොක්සිල් ෆ්‍රී රැඩිකල් කියලා අතරමැදි රසායනික සංඝටකයක් හදනවා. මේක ගොඩක් රියැක්ටිව් කම්පවුන්ඩ් එකක්. මේ හදන හයිඩ්‍රොක්සිල් ෆ්‍රී රැඩිකල් එක අපි කතා කරන විස බීජ ඒ කියන්නේ ව්‍යාධිජනක ජීවීන්, වෛරස්, බැක්ටීරියා, දිලීර මේ වගේ තියෙන සෛල බිත්ති මත ප්‍රතික්‍රියා කරලා ඒ සෛල බිත්තිය වියෝජනය කරලා එම සෛල විනාශ කිරීමකට ලක් කරනවා. බයිපෝලා අයනීකරණ කියන තාක්ෂණය මුළු ලෝකේ පුරාම පැතිරිච්ච මුළු ලෝකේම පිළිගත්ත සහ සුප්‍රකට පරීක්ෂණාගාර තුළ තහවුරු කළ මේ තාක්ෂණය තමයි අපි මේ කතා කරන ස්ටීරියෝනයිසර් කියන උපකරණේ ඇතුළත් වෙලා තියෙන්නේ. ඉතින් මේ ලොව සුපතල තාක්ෂණය ඇතුළත් ස්ටීරියෝනයිසර් උපකරණේ ඔබේ නිවසට, නිදන කාමරයට, ඒ වගේම කාර්යාලයට, ව්‍යාපාරික ස්ථානයට, රූප ලාවන්‍යාගාරයක් වෙන්න පුළුවන්, දන්ත ශල්‍යාගාරයක් වෙන්න පුළුවන්. ඒ වගේම ඔබේ මෝටර රථයට මෙම තාක්ෂණය ඇතුළත් ස්ටීරියෝනයිසර් උපකරණය සවි කිරීමේ හැකියාවක් තියෙනවා.